සුබ සන්ධ්‍යාවක්. ඔබ එක්වන්නේ ITN රාත්‍රී ප්‍රධාන සිංහල පුවත් විකාශයත් සමගින්. මම ශ්‍රීහාන් කනිෂ්කාර්ය සිංහ. මම මදුනිකා කරපුටුගල අදත් මුලින්ම අවධානය පුවත් සිරස්තල වෙත. ත්‍රස්ත ප්‍රහාරයක් ගැන පළ වූ වාර්තා බොරු. ජාතික මාධ්‍ය මධ්‍යස්ථානය අවධාරණය කරයි. විෂමත් පැන් නවයක් බිලිගනි. සහරාන්ගේ සගයන් තුන් දෙනෙකු දැලේ. ඇමරිකා ඉතිහාසයේ හතරවන දරුණුතම සමූහ වෙඩි තැබීම. තෞහිද් ජමාත් සංවිධානයේ සමග සම්බන්දතාව පැවැත්තු මිල්ලත ඉබ්‍රාහිම් සංවිධානයේ නැගෙනහිර පළාත් නායකයා ඇතුළු සැකකරුවන් තුන් දෙනෙකු අත්අඩංගුවට තිබෙනවා. සහරාන් හෂීම් නුවර එළිය ප්‍රදේශයේ පවත්වාගෙන ගිය කඳවුරට මොවුන් සහභාගි වී ඇති බවටයි හෙළි වී තිබෙන්නේ. මේ පිළිබඳ තොරතුරු පැහැදිලි කරන පොලිස් මාධ්‍ය ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර මහතා. සැකකරුවන් දෙදෙනෙක් අම්පාර පොලිස් ස්ථානයේ නිලධාරීන් විසින් ඊයේ දින අත්අඩංගුවට ගැනීමට කටයුතු කළා. මේ එක් සැකකරුවෙක් මොහොමඩ් නවුෆර් උමාර් නැමැති වයස අවුරුදු 25ක පුද්ගලයෙක්. මොහු මේ JMI කියන සංවිධානයේ නැගෙනහිර පළාතේ නායකයා වශයෙන් කටයුතු කරන පුද්ගලයෙක් බවටයි අනාවරණය වෙලා තිබෙන්නේ. අනිත් පුද්ගලයා මොහොමඩ් ස්මයිල් මොහොමඩ් සලමන් නැමැති මේ පුද්ගලයා ඔහු ඔලුවිල් විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය හදාරන තැනැත්තෙක්. ඔහු ඔලුවිල් විශ්වවිද්‍යාලය තුල මේ තහනම් මතවාද ව්‍යාප්ත කරන පුද්ගලයෙක් බවටයි විමර්ශනයේදී අනාවරණය වෙලා තිබෙන්නේ. මේ දෙදෙනා මේ වන විට අම්පාර පොලිස් ස්ථානයේ රඳවා තබාගෙන විමර්ශන කටයුතු සිදු වෙනවා. මේ අතර ජබාතේ බිල්ලතේ ඉබ්‍රාහිම් සංවිධානයේ අනුරාධපුර නායකයා ලෙස ක්‍රියා කළ පුද්ගලයාද අම්පාර පොලිසිය වගෙන් අත්අඩංගුවට ගෙන තිබෙනවා. කල්මුණි ප්‍රදේශයේ නිවසක සැඟව සිටියේදී ඔහු අත්අඩංගුවට ගැනුණේ. සහරාන්ගේ නුවරඑළිය පුහුණු කඳවුරට සහභාගී වී ඇති මෙම පුද්ගලයා අබුහන්ලලා යන අන්වර්ත නාමයෙන් පෙනී සිට තිබෙනවා. අම්බලංගොඩ කුලිකොඩ ප්‍රදේශයේ අතුරුපැදියක ගමන් කරමින් සිටි බන්ධනාගාර ජේලවරයෙකුට එල්ල වූ වෙඩි තැබීමේ සිද්ධිය සම්බන්ධයෙන්ද පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා මෙහිදී කරුණු පැහැදිලි කළා. මේ ජීවිතක්ෂයට පත් වූ පුද්ගලයා මෙරිඤ්ඤ තිලින රුවන් තිහාර ජයරත්න නැමැති අයෙක්. ඔහු යතුරුපැදියකින් යමින් සිටියේදී තවත් යතුරුපැදියකින් පැමිණි සැකකරුවන් දෙදෙනෙක් මොහුට වෙඩි තබා පලා ගොස් තිබුණා. ඒ සිද්ධිය ස්ථානයේ තිබී T56 වර්ගයේ පතුරම් බවට සැකකරන හිස් පතුරම් කොපු 3ක් සොයාගෙන තිබෙනවා. විශේෂ පොලිස් කණ්ඩායම් 4ක් යොදවලා මේ වන විට විමර්ශන සිදු වෙනවා. මේ වන විටත් CCTV දර්ශන වගේම ඒ වගේම දුරකථන විශ්ලේෂණයකුත් මේ විමර්ශනය සඳහා සහාය කරගනිමින් තිබෙනවා. පොළොන්නරුව ලක්ෂ උයනේ ඉදිකළ සේවාමුක්ත බට රණවිරු ස්මාරකය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා අතින් විවෘත කෙරුණා. මෙම ස්මාරකයේ පිහිටුවා ඇත්තේ දෙවන ලෝක යුද සමයේ අභීතව සටන් වැදී විරෝධාර රණවිරුවන් සිහි කිරීම සඳහායි. පොළොන්නරුව ලක්ෂ උයන ගල්කුරිය ප්‍රදේශයේ ඉදිකළ සේවාමුක්ත බට රණවිරු ස්මාරකය වෙත ගිය ජනාධිපතිතුමා පළමුව ඊට පුෂ්පෝපහාර දක්වනු ලැබුවා. අනතුරුව දෙවන ලෝක යුද්ධයට සහභාගී වී ජීවතුන් අතර සිටින රණවිරුවන් සහ මියගිය රණවිරුවන්ගේ ඥාතීන් ස්මාරකයේ වෙත පුෂ්පෝපහාර පුද කළා. මියගිය රණවිරුවන්ට පින් පැමිණීමේ ආගමික වතාවත් සඳහාද ජනාධිපතිතුමා එක් වුණා. පරාක්‍රම සමුද්‍රයේ D1 උතුරු ඇල හරහා ලක්ෂ උයන ඇතුමල් පිටිය යාකරමින් ඉදිකර නව පාලමද ජනාධිපතිතුමා අතින් ජනතා අයිතියට පත් කෙරුණා. ගිනිපෙට්ටි පාලමට සමාන්තරව නිර්මාණය කළ මෙම නව පාලමේ ඉදිකිරීම වෙනුවෙන් දායක වූ වණ්ඩ ජනාධිපතිතුමා උපහාර දිරණ 21ක් පිරිනැමුවේ ඉන් අනතුරුවයි. දෙස් විදෙස් ඉංජිනේරුවරුන් විසින් කරවන ලද පැරණි ජල පැන්නුමක් වන ගිනිපෙට්ටි පාලම අබලන් වීම හේතුවෙන් ඊට සමාන්තරව මෙම නව පාලම ඉදිකර තිබෙනවා. මේ අතර පූජ්‍ය බෙල්ලන්විල ශ්‍රී සෝමරතන නාහිමියන් සහ මහාචාර්ය පූජ්‍ය බෙල්ලන්විල විමලරතන නාහිමියන් අනුස්මරණය කිරීම සඳහා ඉදිකළ සමරූපාය විවෘත කිරීමේ උත්සවයට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සහභාගී වුණා. අස්ගිරි පාර්ශවයේ මහානායක අතිපූජ්‍ය වරකාගුඩ ශ්‍රී ඥානරතන ස්වාමීන් වහන්සේ ප්‍රමුඛ මහා සංඝරත්නයේ සහභාගීත්වයෙන් මෙම උත්සවය පැවැත්වුණා. කුමන අභියෝග පැමිණියද රටේ සංවර්ධනය නතර කර නැති බව අග්‍රාමාත්‍ය රණිල් වික්‍රමසිංහ මහතා පවසනවා.
බඩල් කුඹුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ පැවති උත්සවයකට එක් වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. මොනරාගල දිස්ත්‍රික්කයේ බඩල් කුඹුර ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ අභිනවින් ඉදිකළ ශ්‍රවණාගාරයේ සහිත දෙමහල් ගොඩනැගිල්ල විවෘත කිරීම අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් සිදු කෙරුණා. මේ සඳහා වැය කළ මුදල රුපියල් ලක්ෂ 220ක් අමාත්‍යවරුන් වන වජිරාභේ වර්ධන රංජිත් මද්දුම වණ්ඩාර හා නියෝජ්‍ය කතානායක ආනන්ද කුමාරසිරි යන මහතුරුණතුළු පිරිසක්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. දැන් විශාල සංවර්ධනයක් අපි ආරම්භ කරලා තියෙනවා. ඒ කොටසක් තියෙන ආර්ථිකයේ නවීකරණය කරන්න. ඒ ආර්ථිකයේ නවීකරණයකට ගෙන යන්න තමයි අලුතෙන් කෘෂිකාර්ම නවීකරණය අපි ආරම්භ කරලා තියෙන්නේ. මේ දියුණුව අපි කරගෙන යන්න. ඒ වගේම කොච්චර ප්‍රශ්න තිබුණත් අපි මුදල් හොයලා දෙන්න යනවා. දැන් බලන්න පාස්කු බෝම්බේ පිපිරුණාන් පස්සේ ඔක්කොම කිව්වා ආර්ථිකය ඉවරයි කියලා. අපි මුදල් ලැබුව වැඩිපුර අයට සමෘද්ධිය ලබා දෙන්න. අද ඉඩම් ඔප්පු ලබා දෙන්න. මේ දියුණුව ඉදිරියට ගෙනියන්න. ඒ වගේම මේ කර්මාන්ත කලාප ඇති කරාම ඊළඟ අවුරුදු කීපය තුළදී වරාය දියුණු වෙලා තියෙනවා මත්තල ගුවන් තොටුපළත් අපි දියුණු කරන්නට යනවා ලංකා සිවිල් ගුවන් සේවයයි ඉන්දියා ගුවන් සේවය සමග ඉන්දියාවෙන් ගුවන් සේවය මෙහාට ලබා ගන්න ඒකම සංචාරක සේවයේ දියුණු වෙනවා අපි දැන් අලුතෙන් කෙටුම් පදක් කැබිනට් මණ්ඩලය අනුමත කරා රුණ ආර්ථික සංවර්ධන සංස්ථාව ඒ සංස්ථාව යටතේ තමයි අපි බලාපොරොත්තු වෙන්නේ මේ විශාල වෙළඳ කලාප ඇති කරන්න මෙතර මොනරාගල සියඹලාණ්ඩුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ශ්‍රවණාගාරය සහිත නවගොඩනැගිල්ල විවෘත කිරීමද සිදු කෙරුණේ අගමැතිතුමා අතින් නවීන පහසුකම් රැසකින් සමන්විත මෙම ගොඩනැගිල්ල සඳහා වැය කළ මුදල රුපියල් මිලියන 67ක් මොනරාගල දිස්ත්‍රික්කයේ වගහානි වූ ගොවි ජනතාවට වන්දි පිරිනැමීමේ වැඩසටහනක්ද අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා වගහානි සිදු වූ ගොවීන් විශාල පිරිසකට මෙහිදී වන්දි පිරිනැමුණා එක්සත් ජාතික පක්ෂයේ ප්‍රමුඛ නව සඳහනේ අවබෝධතා ගිවිසුම හෙට දිනේ අත්සන් නොකරන බව එක්සත් ජාතික පක්ෂය පවසනවා නව සඳහනේ අවබෝධතා ගිවිසුම හෙට දිනේදී අත්සන් කිරීමට නියමිතව තිබුණා එක්සත් ජාතික පක්ෂ නායක අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සමග සඳහනගත වීමට නියමිත දේශපාලන පක්ෂ නායකයින් සමග දීර්ඝ වශයෙන් සාකච්ඡා සිදු වුණා. එම සාකච්ඡාවේදී විවිධ පක්ෂ නියෝජිතයන් කරුණු කිහිපයක් පිළිබඳව අග්‍රාමාත්‍යවරයාගේ අවධානය යොමු කළා. එම සාකච්ඡාවෙන් පසුව අවබෝධතා ගිවිසුමට කරුණු කිහිපයක් එකතු කිරීමට අවශ්‍ය වන බැවින් ගිවිසුම අත්සන් කිරීම කල්තැබීමට තීරණය කළ බවයි එක්සත් ජාතික පක්ෂය පවසන්නේ. ඒ අනුව සංශෝධනයෙන් පසුව ගිවිසුම අත්සන් කිරීමට කටයුතු කරන බවද එම පක්ෂය සඳහන් කළා. නව සංධානයක් බිහි කර ගැනීම සඳහා තවත් පාර්ශව කිහිපයක් ඉල්ලීම් කර ඇති නිසා එය පිහිටුවීම తాවකාලිකව කල්දැමූ බව අමාත්‍ය පි හැරිසන් මහතා පවසනවා. පෙරමුණ හදන්න හෙට දවස් තමයි සූදානම් කරලා තිබුණේ ඒත් විශේෂයෙන් පොහොට්ටුවේ මන්ත්‍රීවරු කණ්ඩායමකුත් ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ මන්ත්‍රීවරු කණ්ඩායමකුත් කියනවා ඒගොල්ලන්ටත් මේකට සම්බන්ධ වෙන්න ඕනේ ඒ නිසා මේක තවත් පුළුල් කරලා තවත් සංවාදයකට ලක් කරලා ඉවරලා මේ අත්සන් කිරීම පටන් ගත්තොත් හොඳයි කියලා ඒගොල්ලන්ගේ ඉල්ලීමක් තියෙනවා ඒක නිසා අපිට ටිකක් මේක ප්‍රමාද කරන්න සිද්ධ වෙනවා රත්නපුර පැත්තේ පොහොට්ටුවේ සමහර අපේක්ෂකයෝ ඊළඟට කුරුණෑගල දිස්ත්‍රික්කයේ පැත්තේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ අපේක්ෂකයෝ වගේ කණ්ඩායමක් ඉන්නවා අපිට අවශ්‍ය වෙන්නේ එක නායකයෙක් නෙමෙයි නායකත්ව මණ්ඩලයක් ඒක තමයි අපේ සංධානයේ අවශ්‍යතාවය තිබුණේ එක පුද්ගලයෙකුට තීරණ ගන්නවට වඩා කණ්ඩායමකින් තීරණ ගැනීම තමයි වැදගත් වෙන්නේ කියන එක පක්ෂ නායකව හැමදාම එකකව තීරණය කරලා තියෙනවා කවුද ඉල්ලන්නේ කියන එක තීරණය කරන්න විශේෂයෙන්ම එක එක පක්ෂවල එක එක අදහස් කියන්න පුළුවන් ඒ අදහස් ඉස්සරහට ඒ ජනාධිපති අපේක්ෂකයා වෙන්නේ අපේ ආණ්ඩු පක්ෂයෙන් ඉදිරිපත් වෙන්නේ මොන සම්දාන ඉදිරිපත් කරත් එක්සත් ජාතික පක්ෂ අපේක්ෂකෙක් අනිවාර්යයෙන්ම ඊළඟ ජනාධිපති ඒ අපේක්ෂකයා වෙනවා සම්දානි පක්ෂ අතර අර්බුදයක් නැහැ සමහරු කියනවා සම්දානි හදලා අපේක්ෂකයා තෝරගන්න කියලා තවත් සමහරු කියනවා අපේක්ෂකයා තෝරගෙන සම්දානි හදන්න කියලා ඉතින් ඕකයි තියෙන පරස්පර විරෝධතාවය ඉතින් ඒක සම්බන්ධයෙන් ඉදිරි සතියේ තීරණයක් ගනි සමහරු බලාගෙන ඉන්නවා සම්දානි කට්ටිය දැහැ ගන්න එහෙම වෙන්නේ නැහැ ඔක්කොම අපිත් එක්ක ඉන්නවා එක්සත් ජාතික පක්ෂේ අපේක්ෂකවද නම් කරන්න ප්‍රජාතන්ත්‍රවාදීව නම් කරලා කියන්නේ දැන් මේසරේ එජාපේ බිම්මට වෙන්න සාමාන්‍ය සමාජිකයාගේ බලාපොරොත්තු මොකද මේසරේ අපේ සමාජිකය දාන්න ඕන කියලා කියනවා මම 100ට 200ට එකයි මේසරේ UNP එකට දාන්න කියලා ඇමරිකා තානාපති කාර්යාලය නිකුත් කළ නිවේදනයක් වැරදි ලෙස අර්ථකථනය කරමින් ඇතැම් මාධ්‍ය හා පුද්ගලයන් වැරදි ප්‍රචාරයක් ගෙන යමින් සිටින බව ජාතික මාධ්‍ය මධ්‍යස්ථානය පවසනවා. තවත් රස්ත ප්‍රහාරයක් එල්ලවීම සම්බන්ධයෙන් තොරතුරු ලැබී ඇති බවට ගෙන යන ප්‍රචාරය සම්පූර්ණයෙන්ම සාවද්‍ය බවයි එම මධ්‍යස්ථානය නිවේදනයක් නිකුත් කරමින් අවධාරණය කරන්නේ.
ශ්‍රී ලංකාවේ සංචාරය කරන ඇමරිකා පුරවැසියන් වෙනුවෙන් ඇමරිකා තානාපති කාර්යාලය පසුගිය දෙවනදා සංචාරක උපදේශනයක් නිකුත් කර තිබුණා. ඇතැම් මාධ්‍ය සහ පුද්ගලයන් එය වැරදි ලෙස අර්ථකථනය කරමින් තවත් ත්‍රස්ත ප්‍රහාරයක් එල්ල වෙන බවට ගෙන යන ප්‍රචාරය සම්පූර්ණයෙන් අසත්‍ය බව ජාතික මාධ්‍ය මධ්‍යස්ථානය පවසනවා. ඇමරිකා තානාපති ඇලයිනා බී ටෙප්ලිට්ස් මහත්මියද සිය ට්විටර් ගිණුමේ කරුණු පැහැදිලි කරමින් කියා සිටින්නේ ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් නිකුත් කළ සංචාරක උපදේශනය නිරන්තරයෙන් නිකුත් කරන සාමාන්‍ය නිවේදනයක් බවයි. ඇමරිකා තානාපතිවරිය එම පණිවිඩයේ මෙසේද සඳහන් කර තිබෙනවා. මට තේරෙනවා මාධ්‍ය හා අනෙක් අය ශ්‍රී ලංකාව සඳහා වන අපගේ ආරක්ෂක දැන්වීම කෙරෙහි අවධානය යොමු කරන බව. සැලකිය යුතු නිවාඩු සහ විශේෂ පොදු ක්‍රියාකාරකම් වලට අපගේ පුරවැසියන් සහභාගී වීමේදී අපි සාමාන්‍යයෙන් ඒ සම්බන්ධයෙන් සැලකිල්ලක් දක්වන ලෙස ඔවුන්ට මතක් කරනවා. පසුගිය දෙවනදා නිකුත් කළ සංචාරක උපදේශණය මගින් එදිනට පෙර ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් පැවති ආරක්ෂක මට්ටමේ කිසිදු වෙනසක් සිදු කර නොමැති බව එම නිවේදනයේ සඳහන්. ඒ අනුව දැනට දෙවන මට්ටමේ ආරක්ෂක තත්ත්වයක් ශ්‍රී ලංකාව පවතින බවයි එම උපදේශණය මගින් පෙන්වා දී තිබෙන්නේ. ශ්‍රී ලංකාවට අමතරව මෙම මට්ටමේ ආරක්ෂක තත්ත්වයක් ඉන්දියාව, බංගලාදේශය, මාලදිවයින, ප්‍රංශය, රුසියාව, ඉතාලිය, චීනය, බුරුමය සහ ඉන්දුනීසියාව වැනි රටවල් සම්බන්ධයෙන්ද නිකුත් කර තිබෙනවා. පාකිස්තානය තුන්වන මට්ටමේ සහ ඇෆ්ගනිස්තානය, ඉරානය හා වෙනිසියුලාව සිව්වන මට්ටමේ පවතින බවට ඇමරිකාව නිවේදනය කර ඇති බවයි ජාතික මාධ්‍ය මධ්‍යස්ථානය පෙන්වා දෙන්නේ. තරංගකාරී අධ්‍යාපන රටාවක් පැවතියද දහම් අධ්‍යාපනයට දරුවන් යොමු කිරීම අනිවාර්යෙන්ම සිදු කළ යුතු බව හිටපු පළාත් සභා මන්ත්‍රී ජයන්ත ද සිල්වා මහතා පවසනවා. අපි දැන් දහම් පාසල කියන එක ඒක වටිනාකම උඹදේ දන්නව හරි. ඒ දහම් පාසලේ අධ්‍යාපනය තමයි කොච්චර පාසල ගියත් තමයිගේ සීලාචාරකම විනය ඔක්කොම ඇතුලේ නියකින් තමයි. අද රටේ හැම දිනම ප්‍රශ්නයක් මේ දිගේ ජනාධිපති අපේක්ෂා කවුද කියලා. මම එකක් කියන්න ඕනේ නාරා හිම්පිට දාම්බරිය මාවතේ පිහිටි ගෞතම විහාරස්ථ දහම් පාසල වෙත පොත්කට්ටල ලබා දීමේ අවස්ථාවට එක්වමින් මේ මහතා මෙම අදහස් පළ කළා. ජයන්ත ද සිල්වා මහතාගේ සංකල්පයක් යටතේ ක්‍රියාත්මක ප්‍රඥා ප්‍රදීප වැඩසටහන යටතේ පොත් බෙදා දීම සිදු කෙරුණේ විහාරාධිපති පූජ්‍ය ඕමල්පේ සුමන රතන ස්වාමීන් වහන්සේගේ අනුශාසනා මත මෙම කටයුතු සිදු කෙරුණා. දහම් පාසල් සිසු දරුවන් 250 දෙනෙකු වෙත මෙහිදී පොත් පිරිනැමුණා. නැවතත් ප්‍රවෘත්ති. ඇසළ මහා පෙරහැරේ ආරක්ෂාව වෙනුවෙන් මෙවැනි විට කටයුතු යොදා ඇති බව දියවඩ නිලමේ ප්‍රදීප් ළිලංග දෑල මහතා පවසනවා. මහනුවර දීපවති මාධ්‍ය හමුවකදී ඒ මහතා මේ බව කියා සිටියේ. මේ අතර ඇතුල් පෙරහැර අද නිමාවට පත්වනවා. මහනුවර ඇසළ මහා පෙරහැර මංකල්ලේ ප්‍රථම කුඹල් පෙරහැර හෙට වීදි සංචාරයේ කෙරෙනවා. දළදා මාලිගයේ අභියසින් හෙට රාත්‍රියේ දකුණු දිශාභිමුඛව පිටත් වන පෙරහැර දළදා වීදිය, ඩී.එස්. සේනානායක වීදිය, දේව වීදිය, කොළඹ වීදිය, යටිනුවර වීදිය හා රජ වීදිය ඔසේ ගමන් ගැනීමට නියමිතයි. හෙටින් ආරම්භ වන කුඹල් පෙරහැර දින පහක් පුරා වීදි සංචාරය කරනවා. අනතුරුව ලබන 10 වනදා ප්‍රථම රන්තෝලි පෙරහැර වීදි සංචාරය කිරීමට කටයුතු යොදා තිබෙනවා. අවසන් රන්තෝලි මහා පෙරහැර වීදි සංචාරය කරන්නේ නිකිණි පුන් පොහෝ දිනයි. ආරක්ෂාව පිළිබඳව ත්‍රිවිධ හමුදාවම ශ්‍රී ලංකා පොලිසිය, පොලිස් විශේෂ සේවා බලකාය ඇතුළුව විශාල ආරක්ෂක සැලැස්මක් මේ වන විටත් සකස් කරලා මේ වන විටත් ක්‍රියාත්මක වෙමින් තියෙනවා. අතිගෞරව ජනාධිපතිතුමාගේ උපදෙස් පරිදි ආරක්ෂක ලේකම්තුමා මහනුවරට අග්‍රාමාත්‍යතුමාත් පැමිණලා මේ පිළිබඳව සාකච්ඡා කරලා අපි ආරක්ෂක සැලැස්ම සකස් කරලා තියෙනවා. මහජනතාවට කිසිම බයකින් සැකකින් තොරව පෙරහැර නරඹන්න ආශිර්වාද ලබා ගන්න මහනුවරට පැමිණෙන්න පුළුවන්. කන්ද උඩරට ඇසළ පෙරහර මහා මංගල්‍යය අගෝස්තු 5 වෙනිදා සිට 15 වෙනිදා දක්වා සංවර්ධනයේ ප්‍රතිලාභ 99.9%ක් පොදු ජනතාවට හිමිවන සංවර්ධන විප්ලවයක් රට තුළ ක්‍රියාත්මක කිරීමට කටයුතු කරන බව නිවාස ඉදිකිරීම හා සංස්කෘතික කටයුතු අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. මොනරාගල පඟුරේ ගම රාලගම
බකිනිගහවෙල රටේරාලගම සහ පුබ්බාරේ රන්බණ්ඩාගම යන උදාගම්මාන තුන ජනතායිතියට පත් කිරීමේ අවස්ථාවට එක් වෙමිනුයි අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ. සැමට සෙවන යලිපිබිදෙන උදාගම්මාන වැඩසටහන යටතේ මෙම ගම්මාන ඉදිකර තිබෙනවා. වැය කිරුණු මුදල රුපියල් ලක්ෂ 454ක්. අඩුව දැම් ලැබී පවුල් 180ක් සඳහා රුපියල් ලක්ෂ 1140ක නිවාස ආධාර ලබා දීමද මෙහිදී සිදු කෙරුණා. දෘශ්‍ය බාධිත පුද්ගලයන්ට නොබිලේ ඇස් කණ්ණාඩි පාසල් ළමුන් සඳහා පොත් කට්ටල මෙන්ම ආබාධිත පුද්ගලයන් සඳහා රෝදපුඩු ප්‍රදානයක්ද සිදු කෙරුණේ අමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන්. ඔබලා නිවැරදි තීන්දුව ගත්තොත් මෑත කාලයේ ප්‍රථම වතාවට අපි හදනවා පාලකය කොට්ටාසයක් දුෂ්කර ක්‍රියා කරන කොට්ටාසයක් ජනතාව වෙනුවෙන් දුක් විඳින පාලකය පොදු ජනතාවගේ හිතසුව පිණිස ජීවිතේ උන පරිත්‍යාග කරන්නට ලෑස්ති පාලකය කොට්ටාසයක් නිර්මාණය කරලා මෙච්චර කල් තුන්වෙනි පන්තියේ සැලකිල්ල ලැබුණු මේ රටේ පුරවැසියන් ලක්ෂ 220කගේම ජන ජීවිතය සුඛිත මුදිත කරවන නව සමාජ විප්ලවය නව සමාජ සංවර්ධන වැඩසටහන අනිවාර්යෙන්ම අපි ක්‍රියාත්මක කරනවා කියන එක මම තමුන් ආන්සලට ප්‍රකාශ කරනවා. බස් රථ දෙකක් එකිනෙක ගැටීමෙන් සිදු වූ අනතුරකින් පුද්ගලයන් 6 දිනක වූ ජීවිතක්ෂයට පත්ව 61 දිනක වූ රෝහල් ගත කර තිබෙනවා. මේ අනතුර සිදු වැත්තේ LPTA සිට කොළඹ දෙසට දහවණේ වූ ලංගම බස් රථයක් සහ මුලදිව් සිට තංගල්ල දක්වා ගමන්ගත් පෞද්ගලික මගී ප්‍රවාහන බස් රථයක් මෙසේ අනතුරට ලක් වුණා. ලංගම බස් රථය කලුතර ප්‍රදේශයේදී තවත් බවුසරයකට ඉස්සර කිරීමට යමේදී අනතුරු සිදු වෙති බවයි පොලිසිය පවසන්නේ. ජීවිතක්ෂයට පත් වූවන් අතර කාන්තාවන් 3 දෙනෙකුද වෙනවා. අනතුරින් තුවාල ලැබූ පුද්ගලයන් 57 දෙනෙකු මේවන විට කලුතර නාගුණ මහරුහලේද 3 දෙනෙකු පානදුර මූලික රෝහලේද ප්‍රතිකාර ලැබනවා. ඒ අතර කුඩා දරුවෙකුද වන බවයි පොලිසිය පවසන්නේ. වැඩිදුර ප්‍රතිකාර සඳහා එක් පුද්ගලයෙකු කොළඹ ජාතික රෝහලට මාරු කර යවා තිබෙනවා. නීති විරෝධී මත්පැන් විෂවීමෙන් බඳුරාගොඩ පල්ලේවිල මීරිගම ඇතුළු ප්‍රදේශ කිහිපයක පුද්ගලයන් 9 දෙනෙකු මියගොස් තිබෙනවා. තවත් පුද්ගලින් 14 දෙනෙකු රෝහල් ගත කර ඇති බව සඳහන්. දැනට රෝහල්වල ප්‍රතිකාර ලබන පිරිස එකම දිනකදී එකම ස්ථානයකින් මෙම නීති විරෝධී මත්පැන් පානය කර ඇති බවයි අප වාර්තාකරුවන් සඳහන් කරන්නේ. වමනිය හුස්ම ගැනීමේ අපහසුතාවාදී රෝග ලක්ෂණ නිසා ඔවුන් රෝහල් ගත කර තිබෙනවා. අදාළ දිනේ මත්පැන් පානය කරන විට යම් රසායනිකයක රසයක් තමන්ට දැනුණු බව රෝහල් ගත වී සිටින රෝගීන් ITN ප්‍රවෘත්ති අංශය වෙත සඳහන් කළා. මේ අතර මෙම නීති විරෝධී මත්පැන් ජාවාරමට සම්බන්ධ ප්‍රධාන සැකකරු පල්ලිවිල පොලිසිය අත්අඩංගුවට ගෙන තිබෙනවා. පානය කළ බව කියන නීති විරෝධී මත්පැන්වල සම්පලයක් රජයේ රස පරීක්ෂක වෙත ඉදිරිපත් කර වාර්තාවක් ලබා ගැනීමටද පල්ලිවෙල පොලිසිය පියවරගෙන තිබෙනවා. මේ අතර රත්නපුර මහනගර සභාවේ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ මන්ත්‍රීවරයෙකුගේ සහෝදරියක මත්කුඩු සමග අත්අඩංගුවට ගෙන තිබෙනවා. රත්නපුර මූලස්ථාන පොලිසියේ දූෂණ අංශය නිලධාරිනුයි මෙම අත්අඩංගුවට ගැනීම සිදු කර ඇත්තේ. අත්අඩංගුවට ගන්න අවස්ථාවේදී මත්කුඩු ග්‍රෑම් 7ක් සහ මිලිග්‍රෑම් 150ක් තිබූ බවයි පොලිසිය සඳහන් කළේ. පසුගිය සතිය තුරදී මදුරව්‍ය ජාවාරම්වලට සම්බන්ධ පුද්ගලයන් 7 දෙනෙකු අත්අඩංගුවට ගැනීමට රත්නපුර මූලස්ථාන පොලිසියේ දූෂණ අංශය නිලධාරීන් සමත් වුණා. ජනතාව අතර සහජීවනය ඇති කළ හැකි නායකයෙකුට තම පක්ෂයේ සහයෝගය ලබා දෙන බව අමාත්‍ය රිෂාඩ් බදියුදීන් මහතා පවසනවා. සැකසු ආහාර ඇසුරු ද්‍රව්‍ය හා කෘෂිකාර්මික ප්‍රදර්ශනීට එක් වෙමින් අමාත්‍යවරයා මේ බව කියා සිටියා. කොළඹ බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේ පැවති ප්‍රදර්ශනය කුටි 300කට අධික සංඛ්‍යාවකින් සමන්විතයි. 18 වන වරටත් සංවිධානය කර තිබූ ප්‍රෝ ෆුඩ් ප්‍රෝ පැක් ප්‍රදර්ශනයේ අවසන් දිනය අදයි. අප පක්ෂය එක්සත් ජාතික පෙරමුණය ගිය ආණ්ඩු මෛතන්නේ මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ ඡන්ද වේලාව ඉඳලා එක්සත් ජාතික පෙරමුණ තමයි අපි පක්ෂයේ සමස්ත ලංකා මහජන කොංග්‍රසුත් එකතුලා තමයි එදා ඉඳලා ඉන්නවා. රට වෙනුවෙන් රටේ අනාගත නායකයෙ වෙනුවෙන් රටේ සහජීවනය ඉදිකරන අප පක්ෂය උපරිම සහයෝගය දෙයි. පහ ශ්‍රේණිය ශිෂ්‍යත්ව විභාගය අද පැවැත්ුණා. විභාගය අද මධ්‍යස්ථාන 2995කදී පැවැත්ුණේ. අයිදුම්කරුවන් 339369 දෙනෙකු ශිෂ්‍යත්ව විභාගයට ඉදිරිපත් වුණා. සම්බන්ධීකරණ මධ්‍යස්ථාන 497ක් පිහිටවා තිබූ බවයි විභාග දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. ශිෂ්‍යත්ව විභාගයේ ඇගයීම් කටයුතු ලබන 15 වනදා සිට 20 වනදා දක්වා සිදු කිරීමට නියමිතයි. ශිෂ්‍යත්ව විභාගයට පෙනී සිටි දරුවන් විභාගය පිළිබඳ දැක්වූයේ මෙවන් අදහසක්. අමාරු ප්‍රශ්න තිබ්බ ලේසියව තිබ්බා. වැඩි වුණාද? වැඩි වුණා.
දෙසියෙන් 200ක් ෆස්ට් එක ලේසි සෙකන්ඩ් එක පොඩක් අමාරුයි අමාරුත් නෑ ලේසිත් නෑ විදියට තියෙන මැදස්සයි වෙලාව තිබ්බා ලකුණු තොන වෙයි උඹක ලේසිදී ෆාස්ට් වෙයි කියලා හිතනවා ගම්පහ දිස්ත්‍රික්කයේ කේන්ද්‍ර කර ගනිමින් සතියක් පුරා පැවති රට වෙනුවෙන් එකට සිටිමු ජාතික සංවර්ධන වැඩසටහනේ සමාප්ති උත්සවය හෙට පැවැත්වෙනවා. ඒ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් මේ පිළිබඳ තොරතුරු ගෙන එන්නේ අප නියෝජිත ඉන්දික තුෂාර. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ සංකල්පයක් මත ගම්පහ දිස්ත්‍රික්කයට සංවර්ධන සංග්‍රාමික ප්‍රතිලාභ ලබා දෙමින් ආරම්භ වුණ රට වෙනුවෙන් එකට සිටිමු ජාතික සංවර්ධන වැඩසටහන් මාලාවේ ගම්පහ දිස්ත්‍රික් වැඩසටහන අද දවසේදී උදෑසන පටන් මේ මොහොත දක්වා අතිසාර්ථක ලෙස පැවැත්වුණා. මීගමුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේදී ජාතික හැඳුනුම්පත් නිකුත් කිරීමේ ජංගම සේවාවක් අද දවස පුරා ක්‍රියාත්මක කෙරුණා. හැඳුනුම්පත් සම්බන්ධයෙන් පැවති බොහෝ ගැටලු විසඳා ගැනීම සඳහා විශාල පිරිසක් එක්ව සිටියා. මීගමුව බෝරවල මුහුදු තීරයේදී ජීවිතාරක්ෂක පුහුණු වැඩසටහනක්ද පැවැත්වුණා. මීගමුව ප්‍රදේශයේ ධීවර ජනතාව වෙනුවෙනුයි එය සිදු කෙරුණේ. දරුවන් සුරකිමු ග්‍රාම ශක්ති ස්මාර්ට් ශ්‍රී ලංකා ඇතුළු වැඩසටහන් රැසක් රට වෙනුවෙන් එකට සිටිමු ජාතික සංවර්ධන වැඩසටහන යටතේ සිදු කෙරෙනවා. හෙට රට වෙනුවෙන් එකට සිටමු ගම්පහ දිස්ත්‍රික් සංවර්ධන වැඩසටහන් මාලාවේ සමාප්ති උත්සවය ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් දියුලපිටිය මහජන ක්‍රීඩාංගණයේදී පැවැත්වීමට නියමිතව තිබෙනවා. ඒ සියලු තොරතුරුත් ITN ප්‍රවෘත්ති ඔස්සේ ඔබට ගෙන මේ බලාපොරොත්තු වෙන් දැනට මීගමුව මොරවල මුහුදු තීරයේ සිට සමගන්නවා මයිස් තිලකරත්න සුනිල් පෙරේරා සමගින් මම ඉන්දික තුෂාර ITN ප්‍රවෘත්ති වෙනුවෙන්. දැන් ක්‍රීඩා පුවත් 13 වන දකුණු ආසියා ක්‍රීඩා උළෙලට සහ දකුණු කොරියාවේ පැවැත්මෙන යෞවන සහ කනිෂ්ඨ බරසිලීමේ ශූරතා සඳහා ක්‍රීඩක ක්‍රීඩිකාවන් තෝරා ගැනීමේ තරඟ ක්‍රීඩා සංවර්ධන දෙපාර්තමේන්තු ගෘහස්‍ය ක්‍රීඩාංගණයේදී පැවැත්තුණා. දහතුන් වන දකුණු ආසියා ක්‍රීඩා උළෙල දෙසැම්බර් මාස පළමු වනදා නේපාලයේ කත්මණ්ඩු නුවරදී ආරම්භ වීමට නියමිතයි. එවෙනුවෙන් සහභාගී වන ශ්‍රී ලංකා කණ්ඩායම තෝරා ගැනුණා. ශ්‍රී ලංකා බරේසිලීමේ සංගමයයි මේ සංවිධානය කර තිබුණේ. පිරිමි බරපන්ති 10ක් සහ කාන්තා බරපන්ති 10ක් යටතේ මෙහිදී තරඟ පැවැත්වුණා. ඒ ක්‍රීඩක ක්‍රීඩිකාවන් 35 දිනකගේ සහභාගීත්වයේ ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා සහභාගී වූ උත්සව සහ වැඩසටහන් ඇතුළත් ජනපති මෙහෙවරක සද්දින මතක විශේෂාංගයේ ප්‍රතිවිකාශයෙන් අනතුරුව බලාපොරොත්තු වන්න. ඔබට සුභ රාත්‍රියක්. www.itnnews.lk ජනපති මෙහෙවරක සද්දින මතකය. ජූලි 29 වෙනි සඳුදා සබර්ගමුව ලස්සනයි වැඩසටහන හඳුන්වා දීම සහ කිතුල් සම්බන්ධ ප්‍රඥප්තියේ එළිදැක්වීම පිළිබඳව උත්සවය ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් සබර්ගමුව පළාත් සභා සංකීර්ණයේදී පැවැත්ුණා. එමෙන්ම ඇහැලියගොඩ මහරෝහලේ රුපියල් මිලියන 125ක වියදමින් සිදු කෙරුණු සංවර්ධන කටයුතුද ජනතා අයිතියට පැවරුණේ ජනාධිපතිතුමා අතින්. ගොඩකවිල මල්වැස්සා විහෙර භාවනා මධ්‍යස්ථානයේ ඉදිකළ ශ්‍රී ගෞතම සම්බුද්ධ මන්දිරයේ හා සිරි සුගතවංශ උපෝෂ්ඨාගාරය සංඝ සතුකට පූජා කිරීමේ පුණ්‍ය මහෝත්සවය පැවැත්ුණේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන්. ජූලි 30 වන අඟහරුවාදා ලංකා බැංකුවේ 80 වන සංවත්සර උත්සවය උත්කර්ෂවත් අන්දමින් කොළඹ බණ්ඩාරනායක ජාත්‍යන්තර සම්මන්ත්‍රණ ශාලාවේදී ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. ශ්‍රී ලංකාවේ ආගමිකයන් අතර සාමය සහ සහජීවනයේ තහවුරු කිරීමේ අරමුණින් සංවිධානය කෙරුණු සාමය සමගිය සහ සහජීවනය පිළිබඳව සමුළුව නෙළුම්පොකුණ රඟහලේදී පැවැත්ුණේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන්. ජූලි 31 වන බදාදා පොළොන්නරුව නරපති යුගයේ සිට ජනපති යුගයේ දක්වා ශාස්ත්‍රීය සංග්‍රහය සහ මොරගහ කන්ද පිළිබඳව ලියවුණු ග්‍රන්ථ ද්විත්වය ජනගත කිරීමේ උත්සවය ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් කොළඹදී පැවැත්ුණා. අගෝස්තු පළමුවැනි බ්‍රහස්පතින්දා දැයේ සියලු දරුවනට සම අධ්‍යාපන වරප්‍රසාද ලබා දීමේ අරමුණින් තොටලාගල දෙමළ පාසලේ ඉදිකරුණු නව දෙමහල් පන්ති කාමර ගොඩනැගිල්ල සිසු අයිතියට පැවරුණේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන්. අමරපුර සිරි සද්ධම්ම වංශ මහනිකායේ ඌව පළාත් ප්‍රධාන සංඝනායක පදවියෙන් පිදුම් ලද පූජ්‍ය ගල්ගොඩගම සෝභිත නායක ස්වාමීන් වහන්සේ වෙත අක්තපත්‍ර පිළිගැන්වීමේ පුණ්‍ය මහෝත්සවය බණ්ඩාරවෙල නගර ශාලා ශ්‍රවණාගාරයේදී ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් පැවැත්ුණා. අගෝස්තු 2 සිකුරාදා මද්‍රව්‍ය නිවාරණය සම්බන්ධයෙන් පාසල් දරුවන් දැනුම්වත් කර ඔවුන් මද්‍රව්‍ය භාවිතයට එරෙහිව බලගන්වා
මද්ද්‍රව්‍ය විරෝධී ආකල්ප දරන අනාගත පරපුරක් බිහි කිරීමේ උදාහරතර අරමුණ පෙරදරිව මතින් මිදෙමු සතුටින් හිඳිමු තේමාව යටතේ පැවති වයඹ පළාත් අන්තර් පාඨශාලියේ නිර්මාණ තරගයේ ජයග්‍රාහකයන්ට තිළිණ ප්‍රදානය කිරීමේ උත්සවය කුරුණෑගල සර් ජෝන් කොතලාවල මධ්‍ය මහාවිද්‍යාලයේදී පැවැත්ුණේ ජනාධිපතිතුමාගේ ප්‍රධානත්වයෙන් යහපත් සමාජයක් ගොඩනැගීමේ කාර්යයේදී අද මද්ද්‍රව්‍ය ප්‍රබල අභියෝගයක් වී තිබෙන බව ඔබ අප කවුරුත් දන්නවා. පසුගිය අප්‍රේල් 21 ඇතිවෙච්ච ත්‍රස්ත ප්‍රහාරයෙන් පස්සේ රට තුල මතයක් ඇති වුණා සිංහල දමිළ මුස්ලිම් සියලු ජනතාවගේ පැත්තෙන් උගතුන් බුද්ධිමතුන්ගේ පැත්තෙන් ත්‍රස්තවාදී ව්‍යාපාර මෙවැනි දේවල් ඇති නොවන්නට විශේෂයෙන්ම අලුත් නීති සකස් කළ යුතුයි නීති සම්මත කළ යුතුයි කියලා. දැන් මාස 3මාරක් ගිහිල්ලා ඒ නීති නැහැ තවම මරණීය දඬනේ වළක්වන නීතිය පාර්ලිමේන්තුවට එනවා. මරණීය දඬනය වළක්ව ගන්න මේ තරම් පාර්ලිමේන්තුවේ ඉන්න ලොකු මහත්තුරුන්ට තියෙන හදිස්සිය මොකද්ද කියන එකයි මට ප්‍රශ්නේ. ජනපති මෙහෙවරක සත් දින මතකය.